ඔය එන්නේ පෙත්තවල කොත් ඈ. යන මඟුලක රෙදි ටිකත් අරන් යනවා. මේකත් අරන්ම යනවා. ඔව්. අප්පට සිරි දර ටික. ඔය ඔය අය මා අය අනේ අමන්නේ ගම්මිරිස් ටික. අය ඔය ආයි කකුල ඒකත් වැටෙනවනේ කැහිඳ ගන්නවා. සල්ලි පට සිරි. ඒයි ඒයි ඉන්න. ඒයි චුට්ටක් ඉන්න. ඒයි චුට්ටක් ඉන්නකෝ. ඔය ඉන්නද මං යනවා යන්න. චුට්ට මං කියන්නකෝ එන්නකෝ චුට්ටක්. මොනවා කියන්නේ? චුට්ටක් එන්නකෝ. චුට්ටක් එන්න. මේ කඩප්පුලිය. මේ කඩප්පුලිය. ඔළුවේ කොට පෙරට. අම්මට සිරි. කවුද යකෝ මේ රෑ 12ට ඉන්න බඩු කෑල්ල? ඈ? අඩුම තමයි. ඒ ඒ ඒ ඒ මොහිනි මොහිනි ඒ. මේ මිනිහට මොන හත්වලාමක් වෙලාද? ඒ? නැගිටින මනුස්සයා? ඒයි. ඒයි. පුතේ ටක් ගාලා වතුර එකක් ගේන්නකෝ ඉක්මනට ගේන්නකෝ මේ අප්පච්චිට මොකද වෙලා? කොයි ටක් ගාලා. ඒ? ඒයි. මොහිනි ඈ? මොහිනි කෝ? මොහිනි මොහිනි. යෝ මේ මනුස්සයා මොකටද හරි බය වෙලාද කොහෙද මං ගුරුනාන්සේ එක්කන් එන්නම් අප්පා. අනේ කප් මහත්තයා කොහොම හරි හොඳ කරලා දෙන්න අප්පා මට ඒ ඇති. හොඳ කරන්න පුළුවන්. මොහිනීලු. මොහිනි නේ මහ සෝනාවක්. මේ කපු මහත්තයා හොඳ කරනවා. මේ මහ ලොකු දේවල් නෙවෙයි. අත්ත පනත්ත කිරිකිට්ට ඔක්කොම මගේ වහයලාගෙන ඉන්නේ. යන් කපු මහත්තයා. මේ අරන් වරකෝ බලන්න ඔය ලෙඩාව. බලන්න. මොහිනීට මොකාද කියලා බලන්න. හ්ම්. මේ කපු මහත්තයා ඩිංගක් මේක බලලා දෙන්නකෝ අප්පා කෑ ගහනවා. මොහිනි හ්ම්. මොහිනි මොහිනි හ්ම්. ඔය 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 හ්ම් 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 හ්ම්. ඔය ඒ බලන් දෙයන් අන් වර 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 ඉන බලන් අය කන කන්න මේකා අරගෙන මොහිනී ආලා ඉන්න ඔලු එක කන්නා. ඉන්න ඉන්න ගුරුනාන්දත් එක්ක හැප්පුණේ ඈ. උන් එනං ගියා කියලා හිතාගන්නකෝ. අයියෝ දැනකද බලන්නකෝ ඔය ෆෝන් එක ඔබ ඔබ ඉන්න වැඩ ඇරිලා ඇවිල්ලා නාගන්නකෝ ගිහින්. පොඩ්ඩක් ඉන්නකෝ ඉතින් වැඩ ඇරලා ඇවිල්ලා ෆෝන් එක අතට ගත්තා විතරයි කච කචේ පටන් ගත්තා. පොඩ්ඩක් ඉතින් ෆෝන් එක දැන් පැයකටත් වැඩිනේ ඇවිල්ලා. ඔක කොට කොට හිටපුවාම හරි. අය මං කියන්නේ මේ මේක අරන් ගිහින් හෝද ගන්න ඇඳපු රෙදි වලට ඇඳපුවා. ඔව්. අයියෝ තවත් අර රෙදි පොට්ටනිය තියාගෙන ෆෝන් එක ඔබනන හැබැයි මේ අන්තිම පාරට මං කියන්නේ ඈ. කරදර වෙන කුණුවර පහ ගන්න එපා මගේ. අය කියන්නේ නෑ. මමාත් කියන්නේ ඉන්නවකෝ තමුසෙට. දැන් නාගනින් ගිහිල්ලා. ඔච්චර නම් කිව්වා.